Hello friends, අද මම කරන්න යන්නේ ඔයගොල්ලෝ thumbnail එක දැක්ක විදිහට වීඩියෝ එඩිටින් තමයි මේකට පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. අපි කෙලින්ම මේ විදිහට Play Store එක ඕපන් කරගෙන ගහගන්න kinemaster කියලා. kinemaster ගාගත්තට පස්සේ මේ උඩින් මෙන බලන්න මේ උඩින් මෙන app එක friends ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරලා මේක ඕපන් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරන්නලා ඕපන් කරලා ඔයගොල්ලන්ට ඇඩ් ප්ලේ වුණොත් මේ බෑක් වෙන කී එක ඔබලා බෑක් වෙන්න ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒකේ new project වෙත යන්න. හරි friends. දැන් මේකේ ඔයගොල්ලන්ට වීඩියෝ එකක් edit කරන්න ඕන නම් create කියන එක ඔබන්න ඕනේ. මේ හැබැයි මම ඒක දැන් ඔබන්නේ නෑ. ඔන්න බලන්නකෝ. දැන් මේකේ මේ විදියට තියෙනවා YouTube size එක තියෙනවා, Instagram size එක තියෙනවා මේ විදියට. social media size එක තියෙනවා, Instagram size එක තියෙනවා, YouTube size තුනක් තියෙනවා. මේ 3-4 කියන්නේ YouTube short size එක තියෙනවා. ඊට පස්සේ මේකේ create දුන්නලා දීලා ඔයගොල්ලන්ට වීඩියෝ එක edit කරගන්න පුළුවන්. හරි ඉතින් මේ මම මෙතනින් මේ වීඩියෝ කොටස නවත්තනවා. ඊට පස්සේ අලුත් වීඩියෝ එකක් දානවා. මොකද kinemaster එකේ මේ කැමරා ඇන්ගල් එක තියන්නේ මේ ෆෝන් එක අනිත් පැත්ත හැරුණු කැමරා ඇන්ගල් එක හින්දා මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තලා ඊතුරු කැමරා ඇන්ගල් එක මේ අනිත් පැත්ත හැරුණු වීඩියෝ කොටසක් දාන්නම්. හරි ඉතින් ඔන්න මම kinemaster app එකේ ඇතුළට ආවා. ඔයගොල්ලන්ට පේනවා මෙතනින් මම X record කියන එකට ගිහලා මගේ ෆොටෝ එකක් මෙහෙම දාගන්නම්. ඕ වැරදි වට ගියා. හරි මේ විදිහට දාගත්ත පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයගොල්ලන්ට බලා ගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ලේ වලට ගිහිල්ලා මේ කැමති එකක් මේ විදිහට අඳින්න පුළුවන්. බලන්නකෝ. මේ විදිහට අඳින්න පුළුවන්. මේ බෑක් කී එක ඔබලා ඒක කැමති තැනකින් තියන්න පුළුවන්. ඒක ආයෙ ඕන නැත්නම් ඒක ඩීලීට් කරන්නත් පුළුවන්. ඩස්ට්බින් අයිකන් එක දාලා ටෙක්ස්ට් දෙන්න පුළුවන්. මම මේ විදිහට මගේ channel එකේ මේක දෙනවා. මේ මගේ channel එකේ නම දීලා AB font දෙන්න පුළුවන්. මේ විදිහට font එකක් දෙනවා. ඔගේම තව දෙන්න පුළුවන්. in animation දෙන්න පුළුවන්. මම මේ animation එක දෙනවා. oval animation දෙන්න පුළුවන්. ඒක superior animation ඒවා තමයි ඒ විදිහේ. out animation දෙන්න පුළුවන්. එම ගොඩක් ඇනිමේෂන් දෙන්න පුළුවන්. මේ ෆොන්ට් එකට අවශ්‍ය කලර් එකක් දෙන්න පුළුවන්. ඔයගොල්ලන් කලර්ස් ගිල්ලා විදිය රෙඩ් කලර් එක තෝරලා දෙන්න පුළුවන්. alpha opacity තියෙනවා, rotate modeling තියෙනවා, blending තියෙනවා, text option තියෙනවා. එතකොට outline එකක් දෙන්න පුළුවන්, shadow දෙන්න පුළුවන්, glow එකක් දෙන්න පුළුවන්, background color එකක් දෙන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න පුළුවන්. මේ ෆොටෝ එක ගොඩක් අදින්න ඕන නම් අදින්න පුළුවන්. මේ ඒ ෆොටෝ එක ඔබලා මේ විදියට අදින්නත් පුළුවන්, අඩු ගන්නත් පුළුවන්. ඒ ෆොටෝ එක අනිත් පැත්ත ගහන්නත් පුළුවන්. rotate modeling කියන එකට ගිහිල්ලා මේ පැත්ත මෙහෙම ගහන්න පුළුවන් ක්‍රමයක්ත් තියෙනවා. සුපිරම වීඩියෝ එඩිටින් app එක. මේ quality කියන එක දික් කරන්න ඕන නම් මේ විදියට දික් කරන්නත් පුළුවන්. සුපිරම වීඩියෝ එඩිටින් app එක තමයි මේක. ආයි පට්ට කියන්නත් පුළුවන්. මේ වීඩියෝ තමයි මේක එඩිට් කරන්න පුළුවන්. හැබැයි මේකේ විනාඩි 10ට වැඩි වීඩියෝස් එඩිට් කරන්න බෑ. ඒකයි මම වීඩියෝ විනාඩි 10ට වැඩි වීඩියෝස් එඩිට් කරන්නේ නැත්තේ මේ විදියට. මේකේ ෆොටෝ එකක් මම මේ එඩිට් කරේ. අපිට පුළුවන් වීඩියෝ එකකුත් එඩිට් කරන්න. ඔන්න බලන්නකෝ. kinemaster එකේ මම එඩිට් කරපු වීඩියෝස් තියෙනවා. මේ පේනවද? අර කැමරා වලින් එඩිට් කරපු එක. මේ දෙවෙනි වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. එඩිට් කරපු. මේක ඕන ගානකට ඉවර වෙන්න නම් අදින්නත් පුළුවන්. ඊට පස්සේ මේක සේව් කරන්න ඕන නම් ඔයගොල්ලන්ට කැමති ඉෆෙක්ට් දීලා ඔයගොල්ලන්ගේ මේ ඔයගොල්ලන්ට මේකේ ඩීටේල්ස් කොහමද කියලා දුන්නානේ. එක දෙයක් කියන්න බැහැ. ඔඩියෝ දෙන්නත් පුළුවන්. මේ විදිහට ඔඩියෝ වලට ගිහලා ඔඩියෝ බ්‍රවුසර් එක ඕපන් වුණාට පස්සේ කැමති ඔඩියෝ එකක් ඔයගොල්ලන්ට දෙන්නත් පුළුවන්. දැන් මම මෙතනින් බැක් වෙනවා මේ විදියට. ඊට පස්සේ මේ
ඔයගොල්ලන්ට සේව් කරන්න ඕන නම් මේ අයිකන් එක මේ විදිහට ඔබලා සේව් and share කරන්න පුළුවන් නම් සේව් කරලා share කරන්නත් පුළුවන්. save as video කියන එක ඊට පස්සේ දෙන්න. ඊට පස්සේ save වෙනවා. මම මේ වීඩියෝ එක මේ මෙතනින් නවත්තනවා. ඇත්තටම කිව්වොත් මම මේක save කරන්නේ නැහැ. මොකද මට save කරලා වැඩක් නැහැ නේ. මේ save කරන්න ඕනේ නැහැ නේ මම මේ මුළු වීඩියෝ එක කරලා තියෙන හින්දා මම kinemaster එකෙන් back වුණා. දැන් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න හදන්නේ. එහෙමනම් සුබ දවසක්.